හරි. Python while loop වලින් කරන 9 වෙනි උදාහරණය. ඇතරම ප්‍රෝග්‍රෑම් එක දුන්නහම ප්‍රෝග්‍රෑම් එකේ අවුට්පුට් එක හෑන්ඩ් ට්‍රේස් කරලා ගන්න අන්තිම උදාහරණය මේක. හරි. මොකද මෙතනින් පස්සේ අපි කරන්නේ රචනා ප්‍රශ්න. ඒ කියන්නේ අපිට ප්‍රශ්නේ යම්කිසි ප්‍රශ්නයක් අපිට දුන්නාම අපි හිතලා while loop එක ගහ ගන්න ඕනේ. හරි. ගොඩක් වෙලාවට විභාගෙට එන්නේ විභාග රචනා ප්‍රශ්න වලට ව්‍යුහගත ප්‍රශ්න වලට එන්නේ ඒවා. දැන් මෙතෙක් වෙලා අපි මේ කරපු උදාහරණ 9ටම ඒ කියන්නේ ප්‍රෝග්‍රෑම් එක දීලා හෑන්ඩ් ට්‍රේස් කරලා උත්තරේ ගන්න එක ගොඩක් වෙලාවට එන්නේ MCQ වලට. හරි. MCQ වලටත් MCQ වලට මේ වගේ වෙනවා. එතකොට අපිට සිද්ධ වෙනවා ළමයින්ට විනාඩි 2ක් ඇතුළත. මොකද MCQ පේපර් එකේ එක ප්‍රශ්නයකට තියෙන විනාඩි 2ක් වගේ පොඩි කාලයක්. ඉතින් විනාඩි 2ක් ඇතුළත ප්‍රෝග්‍රෑම් එක හෑන්ඩ් ට්‍රේස් කරලා උත්තරේ ගන්න පුළුවන් වෙන්න ඕනේ. හරි. අනික එක මේක එන්නේ ගොඩක් වෙලාවට මේ while loop for loop වලින් මේ වගේ ප්‍රශ්න එන්නේ ප්‍රශ්න අංක 30 ඉඳන් 50 විතර වෙනකන් කොටසට. හරි. ඒ කියන්නේ ටිකක් අමාරු හරිය සහ වෙලාවත් එතකොට ඉතුරු වෙලා තියෙන විනාඩි 45ක් විතර. ඉතින් ගොඩක් වෙලාවට ළමයි මේ වගේ ප්‍රශ්නයක් දුන්නාම බහුතරයක් මම දන්නවා අතහරිනවා. හරි. මොකද මේක බල හිටියනම් හරියන්නේ නැහැ කියලා මම ඒකට කනා ගැහුවා කියලා බොරුවට මොකක් හරි උත්තරයකට මාක් කරලා එනවා. ඉතින් ඒක ඇත්තටම අපරාධයක්. මොකද මේ ප්‍රශ්න හරි ලේසි. ඔයගොල්ලෝ දැන් උදාහරණ මගෙත් එක 8ක් කරා. ඉතින් ඒ 8 කරනකොට ඔයගොල්ලෝ දැන් ප්‍රැක්ටිස් වෙලා එක මට්ටමකට උදාහරණ 8ට ඔය කට්ටිය සෑහෙන මට්ටමක ඉන්න බව මම දන්නවා. හරි. මොකද මම ක්ලාසස් වලත් මේවාම තමයි කරන්නේ. ඉතින් ක්ලාස් එකේ මීට වඩා කරන අතර මට වීඩියෝ ගොඩක් කරන්න වෙලාවක් නැති හින්දායි මම මේ 8කට 9කට සීමා කරේ. ඉතින් මේ වගේ ප්‍රශ්න පුළුවන් තරම් තව හොයන් කරන්න. හරියට ප්‍රැක්ටිස් වුණොත් ඔයගොල්ලන්ට ඇත්තරම කියනවා නම් මේක තප්පර 70කින් විතර, ඒ කියන්නේ විනාඩියයි තප්පර 10කින් විතර මේකේ උත්තරේ හරියට ගන්න පුළුවන්. හරි. එහෙම ගන්න ළමයි ඕන තරම් මට හම්බෙලා තියෙනවා දැකලා තියෙනවා. ඒක නිසා හරියට මේක හොඳට ප්‍රැක්ටිස් කරන්න. උදාහරණ while loop එකක් හම්බෙච්ච ගමන් ඒක ප්‍රෝග්‍රෑම් එක රන් කරන්න නැතුව කොලේ ලියලා හෑන්ඩ් ට්‍රේස් කරලා උත්තරේ පුළුවන් තරම් ගන්න බලන්න. එහෙම තමයි while loop වල ප්‍රැක්ටිස් කරන්න ඕනේ. එහෙම තමයි අපිට MCQ වලට රෙඩි වෙන්නේ Python වලින් එන ප්‍රශ්න වලට. හරි. ඒතර මේක තමයි අපි කරන while loop එක දීලා output එක ගන්න අන්තිම ප්‍රශ්නේ, කියන්නේ 9 වෙනි ප්‍රශ්නේ. අපි බලමු මේක කොලයකට අරගෙන අපි කොහොමද හෑන්ඩ් ට්‍රේස් කරලා මේකේ උත්තරේ ගන්න කියලා. එතකන් ඔයගොල්ලෝ චැලෙන්ජ් එකක් හැටියට වීඩියෝ එක පෝස් කරලා ප්‍රෝග්‍රෑම් එක ලියාගෙන බලන්න විනාඩි 2කින් විතර අවුට්පුට් එක ගන්න පුළුවන්ද කියලා. වේරියබල්ස් වල වැලියු වෙනම දාගන්න, අවුට්පුට් එක වෙනම ලියාගන්න. මොකද එතකොට පැටලෙන්නේ නැහැ. මම කියලා දුන්න දැන් ක්‍රමය කොහොමද කරන්න කියලා. ඒ විදිහට කරගෙන යන්න. මම දැන් කොලේට ගිහිල්ලා මේ ප්‍රෝග්‍රෑම් එක අතින් හෑන්ඩ් ට්‍රේස් කරලා උත්තරේ ගන්න. අපි දැන් ප්‍රෝග්‍රෑම් එක අරගෙන ආව කොලේට. අපි බලමු කොහොමද හෑන්ඩ් ට්‍රේස් කරලා මේකේ උත්තරේ ගන්න කියලා. i කියලා වේරියබල් එකක් තියෙනවා 0යි, m කියලා වේරියබල් එකක් තියෙනවා 2යි. ඊට පස්සේ while loop එකක් තියෙනවා i කුඩයි m වෙනකම් කන්ඩිෂන් එක. හරි. ඒ කියන්නේ 0 කුඩයි 2. හරි. මේ කන්ඩිෂන් එක true. එහෙනම් loop එක ඇතුළට යනවා. loop එක ඇතුළට ගියාම i වේරියබල් එකක් තියෙනවා j 0යි n 2යි. හරි. දැන් මේකේ වේරියබල් 4ක් තියෙනවා. හරි. පටලවා ගන්න හොඳ නැහැ. දැන් මේවා දැක්ක ගමන් ළමයි බය වෙන්නේ ඒකයි. මොකද සමහර ළමයින්ට මේ ඔක්කොම ඉන්ෆර්මේෂන් එකපාර ප්‍රොසෙස් කරගන්න මේ බැරි වෙනවා. හරි. බය වෙනවා. එක්ක පටලවා ගන්නවා. හරි. ඒක නිසා හොඳට බලන්න අපි කොහොමද මේක කරන්න කියලා. මේ වගේ ප්‍රශ්න ගොඩ දාගන්න නම් අනිවාර්යයෙන්ම වේරියබල්ස් වල ගාන වෙනස් වෙන ඒවා සහ අවුට්පුට් එක වෙනම ලියා ගන්න වෙනවා. හරි. දැන් මෙතන වෙනස් වෙන්නේ එතකොට අපි බලමු j වෙනස් වෙනවා, i වෙනස් වෙනවා. හරි. අපි බලමු loop එක ඉස්සරහට ගිහිල්ලා. j බිඳුවයි n 2යි ඊළඟ while loop එක එනවා j කුඩයි n. හරි. එතකොට n කියන්නේ 2යි. හරි. මෙතන m කිව්වේ 2යි. හරි. ඒ දෙක කොහෙවත් වෙනස් වෙන්නේ නැති හින්දා මම ඒ දෙක උඩින් ඒ අගයන් ලියා ගන්නවා. එතකොට මට හැමතිස්සෙම ආපහු වේරියබල් එක බල ඒ වගේ ගාන කීයද කියලා හොයාගන්න ඕනේ නැහැ. කෙලින්ම මට එතකොට ගාන තියෙනවා. විභාගෙදිත් ඔයගොල්ලෝ මේකම කරන්න. බහුවර්ණ ප්‍රශ්න පත්‍රයේ උඩින් ටක් ගාලා ගාන ලියා ගන්න ඒවා වෙනස් වෙන්නේ නැත්තම්. මට i වලටයි j වලටයි එක කරන්න බෑ. මොකද i j මේ loop එකේ යනකොට ඒවා වෙනස් වෙනවා. ඒකින්ද මම ඒවා වෙනම පැත්තකින් ලියා ගන්නවා. හරි? right. අපි දැන් බලමු. දැන් j ඉස්සලම ඔන්න අපි දාගමු j ගේ වැලියු එක 0යි. හරි? j 0යි
එහෙනම් j සමානයි j + 1. ඔන්න දැන් ඉස්සෙල්ලම j ව එකකින් වැඩි කරා. එහෙනම් j දැන් 1යි. ඊට පස්සේ මොකද කරන්නේ? print j is ඔන්න j ගේ value එක print වෙනවා. එහෙනම් j is 1 කියලා print වෙයි. මම මේ output එක මෙතනින් දාන්න. j is equal 1. හරිද? මම මේ output එක මෙතනින් දාන්නම් ඇත්තටම. j is equal 1. හරිනේ? right. j is equal 1. ඊට පස්සේ මොකද වෙන්නේ? තාම ඉන්නේ loop එකේ end එකට ආව. එහෙනම් loop එකේ මුලට යයි. ගොඩක් අය ඔන්න ඔතනත් වරද්ද ගන්නවා. loop එකෙන් exit වෙනවා සමහරව. exit වෙන්න එපා. මං කිව්වා loop එකේ end එකට ආපුවම ආය යන්නේ loop එකේ මුලට. මොකද මේ condition එක false වෙනකන් යනවා. ඊට පස්සේ දැන් j එකකින් වැඩි වුණා. j 1යි. condition එක true. 1 කුඩයි 2 ඇතුළට ගියා. j එකකින් වැඩි කරා. දැන් j 2යි. හරි? j 2යි. අපහු දැන් print වෙනවා j is 2. හරි? j is equal 2. හරිනේ? ඊට පස්සේ ආපහු වෙනවා. දැන් 2 කුඩයි 2 ඔන්න ප්‍රකාශනය අසත්‍ය වුණා. දැන් loop එකෙන් එළියට ගියා. හරි? එළියට ගිහිල්ලා එන්නේ මෙතෙන්ට. දැන් ඔන්න i තියෙනවා. i තිබ්බේ උඩ බිඳුවයි. මම දැන් i මෙතනින් දා ගන්නවා. හරි? i එන්නේ මෙතනින්. ඔන්න i තිබ්බ බිඳුවේ. හරි? i පටන් මෙතෙන් එනකම් මුකුත් i ගේ මුකුත් ප්‍රශ්නයක් නැහැ. i දිගටම තිබ්බේ බිඳුවම තමයි. හරි? i. ඔන්නම ලස්සන්ට විභාගෙදිත් වගුවක් ගහගත්තාම වැඩේ ඉවරයි. හරි? දැන් මෙතන i බිඳුව ඉස්සෙල්ලාම කරන්නේ i ට එකක් එකතු කරලා i වැඩි කරනවා. එහෙනම් i 1 වෙනවා. හරි? ඊට පස්සේ print කරනවා i is i කියලා. ඒ කියන්නේ දැන් i is equal 1යි. හරිනේ? i is equal 1යි. ඊට පස්සේ මොකද වෙන්නේ? loop එක end එකට ආවනම් ආය යනවා loop එක මුලට. හරි. දැන් ඔන්න ආපහු මෙතෙන්ට ආවා. i කුඩයි m. දැන් i තිබ්බේ අන්තිමට 1යි. එහෙනම් 1 කුඩයි 2 කියන්නේ condition එක true. ඇතුළට ගියා. ඔන්න j ආය බිඳු වුණා. හරිද? j දැන් ආය බිඳු වුණා. j බිඳු වුණා නම් දැන් මෙච්චරලා 2 තිබ්බේ. දැන් ඔන්න ආය බිඳු වුණා j. හරිද? j බිඳු වුණා n 2 වුණා. හරි? එතකොට අන්න j බිඳුවයි n 2යි. එහෙනම් ප්‍රකාශනයේ සත්‍යයි. ඇතුළට ගියා j සමානයි j + 1. ඔන්න j එකකින් වැඩි වුණා. ඊට පස්සේ j is 1යි කියලා print වෙයි. එහෙනම් මෙතන මම මේක print කරන්නම්. j is equal 1. ඔන්න ඊට පස්සේ ආපහු මෙතෙන්ට ගියා. දැන් j තිබ්බේ 1යි. ඇතුළට ගියා. ඔන්න j 2 වුණා. j 2 වුණා. ඊට පස්සේ ආයි print වෙයි j is equal 2 කියලා. j is equal 2. හරිනේ? j is equal 2. ඔන්න ඊට පස්සේ මෙතෙන්ට ආවා. දැන් 2 කුඩයි 2 ප්‍රකාශනය අසත්‍යයි. loop එකෙන් එළියට පැන්නා. මෙතෙන්ට ආවා. දැන් i තිබ්බේ අන්තිමට 1යි. හරි? ඔබ දිගටම ආවා. ඊට පස්සේ i ව දැන් එකකින් වැඩි වෙනවා. එහෙනම් i 2යි. i 2 වුණා. ඊට පස්සේ i is equal 2 කියලා print වෙයි. i is equal 2. ඔන්න දැන් i 2යි කියලා print වුණා. ඒක print වෙලා ආපහු loop එකේ මුලට එනවා. දැන් එතකොට i ඉතිය අන්තිමට 2යි. 2 කුඩයි 2 කියන එක වැරදි. කොන්දේසිය අසත්‍යයි. එහෙනම් loop එකෙන් exit වෙනවා. මෙතනින් පල්ලෙහාය මුකුත් නැති නිසා ප්‍රශ්නයක් නැහැ. ඕන හරි. එහෙනම් අපේ output එක එන්න ඕනේ j is 1, j is 2, i is 1, j is 1, j is 2, j is 2. Sorry, i is 2. හරි? i. හරිනේ? එතකොට j j i j j 1 2 1 1 2 2. හරි? මම හිතනවා ඒක පැහැදිලි වෙන්න ඇති කියලා. අනිවාර්යයෙන් මේක කොලයක මේ වගේ ලියාගත්තේ නැත්නම් මේ වගේ loops නම් කරන්න අමාරුයි. හරි? ඉතින් මේක ටක් ගාලා විනාඩි 2කින් කරගන්න ඕනේ exam එකේදී. මොකද මේවා එන්නේ දැන් බහුවර්ණ වලට. හරි? ඉස්සර රචනා ප්‍රශ්න වලට ආවා. නමුත් දැන් මෙහෙම එන්නේ නැහැ. දැන් එන්නේ බහුවර්ණ වලට. එතකොට මේ වගේ output එක ගන්න ඔයගොල්ලෝ දක්ෂ වෙන්න ඕනේ. හරි? හොඳම දේ තමයි මෙන්න මේ වගේ වගුව ගහගන්න. එතකොට variable පැටලෙන්නේ නැහැ. අගේ වෙනස් වෙන ඒවා අපිට trace කරගන්න පුළුවන්.
අතින් ට්‍රේස් කරගෙන අවුට්පුට් එක ගන්න පුළුවන්. හරි? මොකද මේ වගේ ඒවා ටිකක් කම්ප්ලෙක්ස් ඔලුවෙන් කරන්න යන්න එපා. එහෙම වුණොත් එහෙම ටිකක් පැටලෙයි. මොකද ටිකක් එහෙම වුණොත් විභාග ශාලාවේදී ළමයි කහින සද්දේට කන්සන්ට්‍රේට් කරපු ගමන් ජේ තිබ්බේ කීයද කියලා මතක නැති වෙනවා. හරි? ඒක නිසා හොඳම වැඩේ මේවා සහ මේ වගේ එක්සාම්පල් තව පුළුවන් තරම් හොයන් කරන්න. හරි? දැන් මට මේ වගේ ඉතින් වීඩියෝ දිගටම කරන්න බැරි හින්දා මම මෙතනින් මේක මේ වගේ ප්‍රෝග්‍රෑම් එක දීලා හෑන්ඩ් ට්‍රේස් කරන එක්සාම්පල් නවත්තනවා 9ක් විතර කරපුවම ඇති. හරි? මම ක්ලාස් එකේ නම් 20ක් 30ක් කරනවා. ළමයින්ට ගොඩක් ප්‍රැක්ටිස් වෙන්න ඕනේ හින්දා ඉතින් අපිට වීඩියෝ 20ක් 30ක් කරන එක බොරු වැඩක්. හරි? ඔයගොල්ලන්ට අවශ්‍යතාවයක් තියෙනවා නම් මට මේ හෑන්ඩ් ට්‍රේස් ප්‍රෝග්‍රෑම්ස් තව ටිකක් එවන්න පුළුවන්. ඊමේල් කරන්න මට මම ඔයගොල්ලන්ට ප්‍රෝග්‍රෑම්ස් ටිකක් මට තව 20ක් විතර එවන්න පුළුවන්. ඔයගොල්ලන්ට උත්තරත් එක්ක එතකොට ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් කරගන්න පුළුවන්. right? දැන් අපි බලමු පයිචාම් එකට ගිහින් මේ උත්තරේ හරිද කියලා. right. අපි බලමු ප්‍රෝග්‍රෑම් එක රන් කරලා අපිට අවුට්පුට් එක එනවාද කියලා. ඔව්. JJI121122. හරි? එතකොට අපිට අවුට්පුට් එක හරියට ආවා. එතකොට මේ වගේ ඒවා හොඳට ප්‍රැක්ටිස් කරගන්න ඕනේ. උදාහරණ එනවා ගොඩක් වෙලාවට එක්සෑම් එකට දෙන්න මේ වගේ ඒවා. මොකද මේ වගේ දේවල් විනාඩි 2කින් කරගන්න පුළුවන්. රයිට්? ගොඩක් අය කියයි අයියෝ සර් මේවා කොහොමද මෙච්චර අමාරු ඒවා කොහොමද? නෑ මේවා අමාරු නෑ. හරි? මේවා ඊටාම ලේසි. නමුත් වැඩේ තියෙන ඔයගොල්ලන්ට ප්‍රැක්ටිස් එකමදි. හරි? මොකද මාසයක් දෙකක් මේ ප්‍රෝග්‍රෑමින් කරලා Python ඉගෙන ගන්නවත් ඒ වගේ එක්ස්පර්ට් ලෙවල් එකකට එන්න බෑ. හරි? මොකද මන් දන්න ගොඩක් ළමයි ඉන්නවා ගොඩක් මහන්සි වෙලා ඒ කියන්නේ පොඩි කාලේ ඉඳන් ප්‍රෝග්‍රෑමින් වලට නැඹුරු වෙච්ච කට්ටිය. හරි? ඒ කියන්නේ සාමාන්‍යයෙන් 6 7 විතර කාලේ ඉඳන් ගොඩක් අය කට්ටිය කම්පියුටර්ස් එක්ක වැඩ කරලා තියෙනවා ප්‍රෝග්‍රෑමින් කරලා තියෙනවා. ඒක නිසා ඒ කට්ටියට මේවා ඉක්මනට අවබෝධ වෙනවා. ඉතින් ඒ වගේ ළමයි එක්ක ගොඩක් ඔය ටෙක්නොලොජි සබ්ජෙක්ට් කරන හරි ආර්ට් සබ්ජෙක්ට් කරන ළමයි IT කරන ළමයි විශේෂයෙන් මතක තියාගන්න ලොකු තරගයක් තියෙනවා. ඒක නිසා ඔයගොල්ලෝ ඒ ලෙවල් එකට එන්න ඕනේ අවුරුදු 2 ඇතුළත. ඒ ලෙවල් කරන අවුරුදු 2 ඇතුළත. හරි? ඉතින් ඒක නිසා මේ වගේ උදාහරණ තව මම රෙකමන්ඩ් කරනවා අඩුම ගානේ 30ක්වත් හෑන්ඩ් ට්‍රේස් කරන එක්සාම්පල් 30ක්වත් කරන්න කියලා. හරි? එහෙම කරපුවම තමයි ඔයගොල්ලන්ට යම්කිසි මට්ටමකට එන්න. මම හිතනවා දැන් අපි මේ කරපු උදාහරණ 9කුත් ඔයගොල්ලෝ සෑහෙන මට්ටමකට ආවා. හරි? මම ඒක දන්නවා මොකද මම ක්ලාස් එකේ මේවා අවුරුදු ගානක් තිස්සේ කරන නිසා ළමයි එන මට්ටම මම දන්නවා. එහෙනම් අපි මෙතනින් පස්සේ රචනා ප්‍රශ්න වලට while loop එකෙන් කරමු.